Hi guys, ලඩින් channel එකෙන් මම මදුෂාන් සජය. ඉතින් අදත් මම පිළිගන්නවා ඔයගොල්ලන්ව තවත් අලුත් මගේ වීඩියෝ එකකට. ඉතින් මගේ iPhone එක දැන් මම පාවිච්චි කරන්න අරන් සතියක් විතර කාලයක් වෙනවා. ඉතින් මම daily drive එක විදිහට පාවිච්චි කරේ මගේ iPhone 14 Pro Max එක. ඉතින් මම හිතනවා මට හොඳ review එකක් දෙන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඊට කලින් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මගේ channel එකට අලුතෙන් ආපු subscribersලා හැමෝටම ඒ වගේම මගේ හිටපු OG subscribersලා ඔක්කොටමත් මගේ partner subscriberලා ඔක්කොමටත් මම ගොඩක් ස්තුති කියනවා. ඒ වගේම තමයි කමෙන්ට් කරන, ෂෙයා කරන, ලයික් කරන හැමෝටම මම ස්තුතියි කියලා කියනවා. ඉතින් අන්ලයික් කරපු අයත් ඉන්නවා. ඉතින් ඒක ඒගොල්ලන්ගේ කැමැත්ත. ඒ වුණාට ඉතින් අන්ලයික් කරපු අය ලයික් කරපු හැමෝටම මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් දැන් 10k මාක් එක ළඟටම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං හිතනවා දිගට ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් හැමෝටම ස්තුති කියනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. අද මම කතා කරන්න කැමති මේ iPhone 14 Pro Max එකේ තියෙන හොඳ සහ නරක මේ දෙකම පොඩ්ඩක් කතා කරන්න කැමති. ඉතින් පළවෙනියටම මම කතා කරන්න කැමති පළවෙනි ප්‍රශ්නේ තමයි ගොඩක් අය කමෙන්ට් කරලා අහනවා මේ TikTok සහ Snapchat පාවිච්චි කරද්දී කැම් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා iPhone 14 Pro Max එකේ. ඉතින් ඉස්සලා මං කියන්න ඕනේ මේක software ප්‍රශ්නයක්. ඉතින් මේක දැක්ක වෙලේ ඉඳන් මමත් පොඩ්ඩක් ඇත්තටම worry වුණා. වෙලා මමත් TikTok එකේ Snapchat එකේ දෙකම දාලා මං කැම් එක open කරලා photos videos අරන් බැලුවා. හැබැයි මට නම් එහෙම ප්‍රශ්නයක් ආවේ නැහැ. මොකද කොහොමත් ජපාන් වලට එද්දි software එක පොඩ්ඩක් වෙනස් වෙලා එන්නේ ජපාන් වලට හරියන විදියට ඇමරිකාව වගේ නෙමෙයි. ඉතින් මං හිතනවා අන්න එතන මොකක් හරි වෙනසක් ඇති කියලා කොහොම හරි මට ඒ ප්‍රශ්නේ දැක ගන්න ලැබුණේ නැහැ. ඉතින් අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් ඒ වගේම තමයි තව කීප දෙනෙක් අහලා තිබ්බා මගෙන් direct sunlight එකේදී මේ dynamic island එක මොකක් හරි ප්‍රශ්නයක් එනවාද පාවිච්චි කරන්න බැයිද වගේ ප්‍රශ්නයක්. ඇත්තටම මම නම් ගොඩක් වෙලාවට දවල් කාලේ මම වැඩ ඒ නිසා එහෙම ගොඩක් එළියට යන්නේ නැහැ. කොහොම වුණත් මං එළියට ගිය වෙලාවලට මම බැලුවා මේක ටෙස්ට් කරලා මට නම් හැබැයි ඇත්තටම කිසිම ප්‍රශ්නයක් උනේ නැහැ. ඉතින් මන් දන්නේ මොකක්ද ඒ කියලා. කොහොම වුණත් මට ප්‍රශ්නයක් ඇති උනේ නැහැ. ඉතින් අපි ඊළඟට කතා කරමු sounds ගැන. ඉතින් sounds ගැන කතා කරද්දී ඇත්තට මට 13 Pro Max එක පල්ලෙහාට දාලා කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වුණාට 13 Pro Max එකත් එක්ක මං කම්පෙයාර් කරලා බලද්දී 14 Pro Max එක මට හිතෙනවා ලොකු වෙනසක් තියෙනවා කියලා. ලොකු කියන්නේ sounds clear, ඒ වගේම bass එක වෙන්න පුළුවන්. අන්න ඒ දේවල් ටික පොඩ්ඩක් විතර මම හිතනවා 14 Pro Max එකේ ගොඩක් හොඳට තියෙනවා කියලා. ඉතින් ඕගොල්ලෝ බලන්න මොකක්ද හොඳ කියලා. දැක්කනේ. ඉතින් ගොඩක් හොඳ වෙනසක් තියෙනවා මං හිතන්නේ 14 Pro Max එකේ. මං කියන්නේ 13 Pro Max එක හොඳ නෑ කියලා. ඒ වුණාට 14 Pro Max එක පොඩි වෙනසක් තියෙනවා. ටිකක් ක්ලියර් හොඳ බේස් එකක් තියෙනවා කියලා මට හිතෙනවා. ඉතින් ඊළඟට අපි කතා කරමු ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී ගොඩක් අය අහන්නේ, ගොඩක් අය මේ ප්‍රීවියස් වල වුණත් දාලා තියෙන්නේ අර ඩයිනමික් අයිලන්ඩ් එක වගේම තමයි මේක ඩිරෙක්ට් සන්ලයිට් එක පාවිච්චි කරද්දී මොන ඩිස්ප්ලේ එකද බ්‍රයිට් කියන එක. ඉතින් ඒකත් මම ටෙස්ට් කරලා බැලුවා. ඇත්තටම හැබැයි 14 Pro Max එකේ ඩිස්ප්ලේ එක ගොඩක් බ්‍රයිට් 13 Pro Max එකට වඩා. ඩිරෙක්ට් සන්ලයිට් එක නැත්නම් ගොඩක් එළිය තියෙන වෙලාවක මේ ෆෝන් එක එළිය පාවිච්චි කරන එක ගොඩක් enjoyable. ඒ කියන්නේ හොඳට ඩිස්ප්ලේ එක clearly අපිට පේන නිසා. ඉතින් ඒ වගේම තමයි තව clearly winner කෙනෙක් ඉන්නවා මේ 14 Pro Max එකේ. ඒ තමයි කැමරා එක. ඉතින් 48 megapixel කැමරා එක ගැන කතා නොකර ඉන්න බෑ අපිට. ඉතින් මේ ෆොටෝස් ටික බලද්දී ඔයගලන්ට තේරෙනවා ලස්සන ෆොටෝස් ටිකක්. ඉතින් ඩයිනමික් රේන්ජ් එක උනත් මේ හැමදේම ඇත්තටම ගොඩක් හොඳට තියෙනවා 14 Pro Max එකේ. ඉතින් ඒ වගේම තමයි මේ 48 megapixel එකෙන් මේ ෆොටෝස් වලට දෙන details. ඒ කියන්නේ 12 megapixel කැම් එකකට වඩා මේ 48 megapixel කැම් එකකින් අපිට ලැබෙන මේ details වටිනවා අපිට. මොකද 12 megapixel කැම් එකකට වඩා 48 megapixel sensor එක details තියෙන නිසා. ඉතින් edit කරද්දී මේවා ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි හැමෝම බලාපොරොත්තු වෙන දෙයක් තමයි අපේ ෆෝන් එක එකසරයක් charge කරලා ගොඩක් වෙලා use කරන්න පුළුවන් වෙනවද නැත්නම් මේක කොච්චර කාලයක්ද, දවසක්ද, දෙකක්ද, නැත්නම් ගොඩක් games එහෙම ගන්නවා නම් පොට්ට විදියට බැටරි බහිනවද. ඉතින් මේවනේ අපිට තියෙන ප්‍රශ්න. ඉතින් සමහර රිවිව් කරන අය වුණත් මම දැක්ක කියනවා මේ 14 Pro Max එකේ
පොඩ්ඩක් විතර බැටරි ලයිෆ් එක වැඩි කියලා බහිනවා. ඉතින් ඒ වුණාට හැබැයි ඉවෙන්ට් එකේ අපිට කියලා තියෙනවා මෙන්න මෙහෙම 13 Pro Max එකට වඩා පැයක් අපේ බැටරි ලයිෆ් එක වැඩි කියලා 14 Pro Max එකේ. ඇත්තටම හැබැයි මට හිතුණා මේක බැටරි ලයිෆ් එක ගොඩක් හොඳයි කියලා. ඒකයි මම මේක good කියන කැටගරි එකට දාන්නේ. මොකද මට ඇත්තටම පැයක් කියන එක ඇත්තටම මම දන්නේ නැහැ 13 Pro Max එකත් එක්ක බලද්දී මෙහෙම වැඩි වෙලා තියෙනවද කියලා. කොහොම වුණත් මට 13 Pro Max එක පාවිච්චි කළ කාලේ වගේම කාලයක් මේ ෆෝන් එක මම පාවිච්චි කරනවා කියලා මට හිතුණා පර්සනලි. ඉතින් මොකද මේක මගේ රිවිව් එකනේ. ඉතින් ඒ නිසා මං කියනවා අනිවාර්යෙන්ම මේකේ බැටරි මං හිතනවා ගොඩක් හොඳයි කියලා කම්පෙයාර් කරලා බලද්දි 13 Pro Max එකත් එක්ක 13 Pro Max එකත් හොඳයි 14 Pro Max එකත් හොඳයි. ඉතින් ඒ නිසා මම ඒ ගැන මොකුත් කියන්න යන්නේ නැහැ. ඒ උනත් මට හිතන දෙයක් තමයි මේ රිවිව් කරන අයට මිස් වෙච්ච දේ සමහර වෙලාවට ඕගොල්ලෝ දන්නවා මේකේ always on display එකක් තියෙනවා. ඉතින් අපි ටයිප් කරද්දී අපිට පොඩි haptic feedback එකක් යන විදිහට මේ දේවල් on කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් තියෙද්දි අනිවාර්යයෙන්ම කියන්න දෙයක් නෑ. අනිවාර්යයෙන්ම battery life එක කෙටි වෙනවා. ඉතින් අන්න එතන වෙන්න ඕනේ මේගොල්ලන්ට මිස් වෙච්ච දේ. නැත්තම් මං හිතන්නේ මම හිතන්නේ නෑ මේක බැටරි ලයිෆ් එක අඩුයි කියලා 13 Pro Max එකට වඩා. ඉතින් ඒක නිසා ඒකට මගෙන් good mark එකක් හම්බෙනවා 14 Pro Max එකට. ඉතින් ඒ වගේම තමයි 14 Pro Max එකේ performance. මේකත් මං කියන්න ඕනේ මම 13 Pro Max එක පල්ලෙහාට දාලා කතා කරන්නේ නැහැ. මොකද already ඒක ගොඩක් හොඳ ෆෝන් එකක්. performance අතින් උනත් හැම දෙයකින්ම ඉතින් 14 Pro Max එක ගත්තා මං හිතනවා පොඩ්ඩක් විතර ස්මූත් කියලා හැමදේම අපි apps උනත් පාවිච්චි කරද්දි මට හිතනවා ටිකක් විතර ස්මූත් කියලා අනිවාර්යයෙන්ම 14 Pro Max එක. මොකද apps load වෙන විදිය ඒ දේවල් එක්ක බලද්දි මං හිතනවා අනිවාර්යයෙන්ම 14 Pro Max එක ටිකක් විතර ස්මූත් කියලා. ඉතින් නැත්තම් A16 එකක් තිබිලා වැඩක් නැහැ නේද? ඒ වගේ වෙනසක් නැත්තම්. ඉතින් ඒ නිසා මං හිතනවා ඒ වෙනස අනිවාර්යෙන් එතන තියෙනවා. ඉතින් මම ලොකුවට මෙහෙමයි කියලා ඕගොල්ලන්ට විස්තර කරන්නේ වෙනසක් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මේ ෆෝන්ස් වලින් ගේම්ස් ගහන අය ගොඩක් ඉන්නවා. ඉතින් ඕගොල්ලන්ව මම අමතක කරේ නැහැ. ඉතින් මං ගේම්ස් දෙක තුනක් ප්ලේ කරලා බැලුවා. ඉතින් අනිත් ෆෝන්ස් වගේම තමයි performance හොඳට තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ වල මොකද්ද වචනේ තමුතුන මොකද්ද රිෆ්‍රෙෂ් රේට් එක ගැන කතා කරන්න දෙයක් නැහැ නේ. ඉතින් ඒ Samsung එක බලද්දී කුඩු වේවා. ඒක තව කොච්චර කාලෙකින් ඒත් දන්නේ නැහැ. හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. ඒ ගැන අපි කතා නොකරෙමු. ඉතින් generally මං හිතනවා හොඳ performance තියෙනවා ගේම්ස් ගහද්දී උනත්. Dynamic Island එක. ඉතින් මේකනේ හැමෝම hype up වෙලා හිටියේ. මේක යනවා සමහර විට ඔක්කොම notch එක යනවා. දැන් මේක pill size එකක් වෙනවා. මේ pill shape එකක් එනවා. ඉතින් එහෙමනේ ආවේ. ඔන්න pill shape එක තියෙනවා. හොඳයි කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් පොඩක් අලුත් එක්ස්පීරියන්ස් එකක් අපිට මේ ඩයිනමික් අයිලන්ඩ් එකෙන් තියෙනවා. ඉතින් අපි ඇප්ස් දෙක තුනක් පාවිච්චි කරද්දී අපිට පොඩි ඩීටේල්ස් පෙන්නනවා. ඉතින් ඒකට මගෙන් good mark එකක් හම්බෙනවා. ඉතින් අනේ මන්ද ඒක හොඳයි. ඉතින් මුල් ටිකේ හොඳට තියෙනවා. ඊට පස්සට යද්දී කියලා හිතෙනවා. ඉතින් මම ගොඩක් කැමති මේ ඩයිනමික් අයිලන්ඩ් එකේ මේ ටයිම් එක උඩින් ඇවිල්ලා මේ රිමේනින් ටයිම් එක පෙන්වන්න එක. ඒ වගේම තමයි අපි සින්දුවක් වගේ හද්දි මෙතනින් අපේ ඇල්බම් ආර්ට් එක පෙන්නලා පොඩි අර වේව් ෆෝම් එකක් වගේ ඉක්වලයිසර් එකක් වගේ යන එක. ඉතින් ඇල්බම් ආර්ට් එක නම් හැබැයි හැටවත් පේන්නේ නැහැ හරියට. ඒ වුණාට අවුලක් නැහැ. ඉතින් එතන තියෙන ටච් ෆීඩ්බැක් එක ගැන නම් ඇතරම සතුටුයි. හරි එන්ජොයබල්. ඉතින් ඒ හොඳ ඩයිනමික් අයිලන්ඩ් එකේ තියෙනවා. හරි. දැන් මෙතන ඉඳන් අපි යන් අපේ බෑඩ් මොනවද කියලා හිතන දේවල්. ඒ කියන්නේ මම පර්සනලි මොකක්ද මේකේ මේක නම් වැඩක් නෑ වගේ හිතන දේවල් මොනවද කියලා බලන්න යන්. ඉතින් අන්න ඊට කලින් එක දෙයක් තියෙනවා පෙන්වන්න. ඇත්තටම මේක ස්පොන්සර් කෙනෙක් නෙමෙයි. ඉතින් මේ කම්පැනි එක නම බෙන්ක්ස්. ඒගොල්ලොම තමයි මට ඊමේල් එකක් දාලා කිව්වේ මෙන්න මෙහෙම අපේ ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඔයාලට පෙන්වන්න පුළුවන්ද කියලා. මගේ iPhone 14 Pro Max එකේ වීඩියෝ එක දැකලා තමයි මේගොල්ලෝ එව්වේ. ඒගොල්ලොන්ගේ කම්පැනි එක තියෙන්නේ මෙහේ චයිනා වල. ගොඩක් හොඳ කේස් එකක් කියලා මට පේනවා. මේක දැක්ක ගමන් මේක පැකේජින් උනත් ඉතින් මම ගොඩක් පැකේජින් කියන දේ බලන කෙනෙක්. ඉතින්
හොඳ ලස්සන පැකේජින් දෙයක් තියෙනවා. ඉතින් මේගොල්ලොන්ගේ මේ තියෙන විදිහට මේගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් ස්ටෝරි එක බලද්දී founded in 2008, Banks makes industry leading tech accessories for over 14 years. ඉතින් අවුරුදු 14ක් පරණ කම්පැනි එකක් screen protect එක සහ case එක කියලා තියෙනවා. ඉතින් thank you guys for this nice case and the screen guard. ඉතින් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ෆෝන් එකට මේ වගේ cool case එකක් නැත්නම් මේ වගේ හොඳ screen protector එකක් ගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් යට තියෙන link එක click කරලා මේ දෙකෙන් එකක් තෝරගන්න. ඉතින් ඒ වගේම තමයි මේ code එක use කරොත් Levi Tech 15 කෝඩ් එක යූස් කරොත් ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ හැම පර්චේස් එකකින්ම 15% ඕෆ් එකක් ගන්න. ඉතින් මම හිතනවා ඒක හොඳ ඩීල් එකක් වෙයි කියලා ඕගලන්ට. ඉතින් අමතක කරන්න එපා Levi Tech 15 කියන කෝඩ් එක ගහුවොත් ඕගලන්ට පුළුවන් 15% ඕෆ් එකක් ගන්න. මට ඇත්තටම ඕන උනේ වෙන මොනවා හරි පොඩි කේස් ටිකක් ගෙනල්ලා ඕගලන්ට give away එකක් දෙන්න. ඉතින් මම ඇත්තටම grateful වෙනවා ගොඩක් මේ වගේ දෙයක් ලැබුණ එකට මේ වගේ පොඩි channel එකකට වුණත් මේගොල්ලෝ එවපු එක ගැනට ඒ වුණාට මට ඕනේ ඕගලන්ට දෙයක් කරන්න. ඉතින් ඒගොල්ලන්ට මං කිව්වහම ඒගොල්ලෝ කිව්වා දැන්ම අපිට එහෙම දෙයක් කරන්න බෑ. අපි අනාගතයේද බලමු කියලා. ඉතින් අපි බලමු අපි හෝප් කරමු ෆියුචර් එකේදී මේගොල්ලෝ give away එකක් දෙන්න අපිත් එක දිගටම ඉඳී කියලා. ඉතින් හරි අපි දැන් කතා කරමු මේකේ bad parts ගැන. ඉතින් අපි දැන් මේක නැවැත්තුවේ dynamic island එකෙන්නේ. අපි dynamic island එකෙන්ම පටන් ගමු. dynamic island එකේ bad part එක කියන්නේ මං හිතන්නේ ඉතින් ඇත්තටම මහා ලොකුවට තේන්න ඕන දෙයක් කියලා. මොකද ඒක ඇත්තරම ඩිසයින් ෆේල් එකක් කියලා මම කියන්නේ නැහැ. ඒ වුණාට ඒක ගොඩක් පාවිච්චි කරගෙන යද්දි මං හිතන්නේ ඒක ඇත්තටම එච්චර යූසබල් වෙනවා කියලා අර ඩීටේල්ස් පෙන්නුවත්. මොකද ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් ඔරිජිනල් ඇප්ස් විතරනේ Apple වලින් දෙන. ඉතින් අනාගතයේදී මේකට third party app support කරනවා කියලා කියනවා. ඒ වුණාට දැනට මං කියනවා මට හිතෙනවා මේක ඇත්තටම ඕනේ වුණාද කියලත් මට හිතෙනවා. ඉතින් ඇත්තටම ඩිසයින් ෆේල් එකක් වගේ නේද කියන තැනටත් මට එන්න හිතෙනවා. ඉතින් ඕගොල්ලෝ දන්නවනේ මේක 2022 තාමත් මේ වගේ නොච් එකක් කියන එක ඇත්තටම පොඩ්ඩක් හරි unbelievable. ඉතින් අනිත් කම්පැනිස් එක්ක කල්පනා කරලා බලද්දි මට හිතෙනවා වීඩියෝස් බලද්දි 14 Pro Max එකට වඩා 13 Pro Max එකේ ඩිස්ප්ලේ එක හොඳයි කියලා. මොකද මේ පිල් ෂේප් නොච් එක පොඩ්ඩක් විතර ඩිස්ටර්බින් කියලා හිතනවා වීඩියෝස් බලද්දි. ඉතින් අපි ඊළඟට කතා කරමු අපි හැමෝම බලාගෙන හිටිය මේකේ always on display එක ගැන. හොඳයි කියලා කියන්න බෑ. මොකද ඇත්තටම මම පළවෙනි දවසේම මේ ෆෝන් එක ගත්ත පළවෙනි දවසේම මම රැවටුණා මට මොන හරි notifications වගේ ඇවිල්ලා තියෙනවා කියලා. මොකද always on display එක ඇත්තටම bright වැඩි. මොකද අපි Samsung එක කම්පෙයාර් කරද්දී අපේ ඔළුවේ තියෙන always on display එක තමයි අපිට අවශ්‍ය details විතරක් පෙන්නලා අනිත් ඔක්කොම නැති වෙලා යනවා. ඒ කියන්නේ අපිට time එක වෙන්න පුළුවන්. මොකක් හරි අත්‍යවශ්‍ය remind එකක් වෙන්න පුළුවන්. අන්න ඒ දේ ඇරෙන්න අනිත් ඔක්කොම dim වෙලා යනවා. ඉතින් මේකේ ලස්සනයි. එහෙම ප්‍රශ්නයක් නෑ. අපි portrait එකක් දාලා තියෙනවා නම් ඒ portrait එකේ තියෙන colors උනත් ලස්සනට pop up වෙලා තියෙන්න මේක ලයිට් එක ඩිම් වෙනවා. ඉතින් always display එකකට එච්චර දෙයක් ඕනේද මං අහන්නේ. ඒ කියන්නේ එච්චර details එකකින් මෙතකොට වෙන වැඩිම මොකක්ද ඉම්පැක්ට් එක තමයි බැටරි ගොඩක් අපිට යූස් වෙන. ඉතින් Apple කියනවා මේක refresh rate එක එකක්ද 10ක්ද මට හරියට මතක නැහැ. refresh rate එක පුළුවන් තරම් අඩු කරලා බැටරි රැක ගන්න බලනවා කියලා. ඒ වුණාට මං හිතනවා ඇත්තටම ටිකක් ඒක නම් වැඩක් නැහැ. ඉතින් මේ ෆෝන් එක ගත්ත ගාම පළවෙනි දවසේ මං කරේ off කරපුවා. ඉතින් ඒ වගේම තමයි මේකේ කස්ටමයිස් කරන්න පුළුවන් කිසිම දෙයක් තියනවද? ඒත් තියෙන්නේ මෙන්න මේ විතරයි. වෙන කිසිම දෙයක් නැහැ. ඉතින් Samsung ඒ අතින් කම්පෙයාර් කරලා බලද්දි කොච්චර දේවල් තියෙනවද always on display එකේ අපිට කරන්න. අපේ තියෙන watch එකේ styles මාරු කරන්න පුළුවන්. අපිට calendars ද animations ද අපිට ගොඩක් දේවල් දාන්න පුළුවන් අපේ always on display එකට. ඉතින් ඒ අතින් බලද්දි මං හිතනවා හරි fail කියලා මේ Apple වල මේ always on display එක. ඊළඟ point එක අපි ගත්තාම ඊළඟම bad day මං හිතන කැමරා එක. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ කැමරා රිවිව් එක බැලුවේ නැත්නම් මම මෙතන උඩින් දාන්නම්.
ඕගොල්ලන්ට බලන්න පුළුවන් නැත්තම් මේ වීඩියෝ එක බලලා ඉවරලා ඕගොල්ලෝ බලන්න කැමරා රිවිව් එක ඒ වගේ තමයි බලන්න කමෙන්ට් සෙක්ෂන් එක. ඒක තමයි වැදගත්ම දේ. ඒ කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩක්ම තියෙන්නේ අයි මේ 14 Pro Max එකේ කැමරා එක අඳුරු. මේකේ වෙනසක් හොයන්න බෑනේ. කමෙන්ට්ස් ටිකක් තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම චූටි දශම ගානක වෙනසක් තිබ්බට මං හිතනවා 99.9ක් වගේම සමානයි මේ කැමරා දෙක. ඉතින් මම මේ 14 මෙගාපික්සල් එක බෑඩ්ම කියනවන්නේ මේ වුණාට මේ දෙකේ තියෙන ඩීටේල්ස් බලද්දී ඉතින් ගොඩක් වෙලාවට මං හිතනවා සමානයි කියලා. ඉතින් ඒක අපිට මේ 14 Pro Max එකට අප්ඩේට් වෙන්න හේතුවක්ද කියන ප්‍රශ්නේ මගේ ඔලුවට එනවා. ඉතින් බේසික්ලි ඔන්න ඔය ටික තමයි මගේ මේ iPhone 14 Pro Max කියන ෆෝන් එකේ එන රිවිව් එකට මම දාන්න හිතුවේ. ඉතින් මේ ෆෝන් එක ගැන මගේ ඔලුවේ තියෙන අන්තිම ඔපිනියන් එක තමයි. ඉතින් මම ඉස්සෙල්ලාම දෙයක් කියන්න ඕනේ ඒ වුණාට ඉතින් මේ ලංකාවේ තියෙන මේ තත්ත්වය අනුව මේ වගේ ෆෝන් එකක් ලංකාවේ ගන්න එක ඇත්තටම දැන් හීනයක් වෙන තැන තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක මට හොඳටම තේරෙනවා. ඉතින් මට ඇත්තටම පර්සනලි මං හිතනවා මං ගොඩක් වාසනාවන්තයි කියලා මේ වගේ දෙයක් අතගාලා බලන්න හරි මට අවස්ථාව තියෙන එක. ඉතින් iPhone 12 එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඕගොල්ලෝ කල්පනා කර නම් ඉන්නේ මේ 14 series එකට මාරු වෙන්න. ඉතින් ඒක ඕගොල්ලෝ පර්සනලි කල්පනා කරලා බැලුවොත් හොඳයි. කැමරා අතින් නම් ටිකක් විතර අප්ග්‍රේඩ් වෙලා තිබ්බට මම හිතනවා 12 series එකේ ෆෝන්ස් ගොඩක් හොඳයි. හැබැයි බැටරිය අතින් නම් අන්තිම ජරාජීර්ණය පට්ට චොර ෆෝන් එකක් තමයි iPhone 12 series එක බැටරිය අතින් ගත්තොත්. මොකද මම පාවිච්චි කරලා තියෙනවා මට හොඳට අත්දැකීම් තියෙනවා. පට්ට චොර ෆෝන් එකක්. ආයි සුද්ධ සිංහලෙන්ම කියනවනම්. ඉතින් ඕගලන්ට එහෙම ප්‍රශ්නයක් ඕගලන්ට හිතෙන්නේ නැත්තම් මේ බැටරි එක ගැන ඕගොල්ලෝ ඒ ෆෝන් එකේම ඉන්න මං හිතන්නේ ඒකත් හොඳ choice එකක්. ඉතින් ඒ වගේ තමයි iPhone 13 Pro series එකේ ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම මං හිතනවා switch උනේ නැත්තම් හොඳයි කියලා. මොකද iPhone 13 Pro Max කියන්නේ ගොඩක් හොඳ ෆෝන් එකක්. 13 Pro Max එක විතරක් නෙමෙයි Pro එක කියන්නේ ගොඩක් හොඳ ෆෝන් එකක් අනිවාර්යෙන්ම. ඉතින් ඔයගලන්ට පීනන්න සල්ලි තියෙනවා නම් මෙහා විසික් කරන්න සල්ලි තියෙනවා නම් තාත්තගේ සල්ලි තියෙනවා නම් නැත්නම් ඔයගලන් ළඟ සල්ලි තියෙනවා නම් ගත්තට කමන්නේ. නැත්නම් මං හිතනවා 14 Pro Max එක වගේම හොඳ ෆෝන් එකක් තමයි 13 Pro Max එක කියන්නේ. ඉතින් මේ තීරණ ගන්න උදව් කරන්න තමයි අපි YouTubers ලා ඉන්නේ. ඉතින් මමත් ඉතින් YouTuber කෙනෙක් කියන්නේ මගේ පර්සනල් සල්ලි වලින් ගත්ත බොහොම අමාරුවෙන් හම්බ කරලා සල්ලි වලින් ගත්ත ෆෝන් එකක් තමයි ඒක. ඉතින් මට හිතෙනවා මේ 13 Pro series එක ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් 14 Pro series එකට මාරුන්නේ නැති වුණාට කමක් නැහැ. ඉතින් ඕගොල්ලන්ට කොහොමද ඩයිනමික් අයිලන්ඩ් එක පෙන්වන්න ඕන නම් ඕගොල්ලන්ගේ යාළුවන්ට පෙන්වන්න ඕන නම් ඕගොල්ලන්ගේ ස්ටේටස් පෙන්වන්න ඕන නම් මෙන්න මේක මගේ 14 Pro Max එකක් තමයි තියෙන්නේ. ඒකෙන් තමයි මගේ ස්ටේටස් පෙන්වන්න කියලා ගත්තට කමක් නැහැ. නැත්තම් මං හිතන්නේ මාරු වෙන්න ඕනි කියලා. කොහොම වුණත් ඩයිනමික් අයිලන්ඩ් එක පාවිච්චි කරන්න ඕනෙම නම් ඕගොල්ලෝ ගත්තට කමක් නැහැ. ඉතින් මේක තමයි වීඩියෝ ගයිස්. මේක තමයි මගේ ඔපිනියන් එක මේ ෆෝන් එක ගැන සතියක් පාවිච්චි කරලා. ඉතින් තවත් දේවල් ඕගොල්ලන්ට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අමතක කරන්න එපා මගේ Instagram account එකට යන්න follow එකක් දෙන්න අමතක කරන්න එපා. ඕගොල්ලන්ව අප්ඩේට් එකේ තියන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා guys. දැන්ම subscribe කරන්න. ඉතින් it's free channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ videos අනිවාර්යෙන් හැම සතියකම හෝ අලුතෙන් update එකක් ආපු ගමන් මම දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝකින් එනකම් sayonara. iPhone 12 වගේ තියෙන iPhone 12